ඇප් එක MB 43ක් විතර වෙන චූටි ඇප් එකක්. හැබැයි මේක ලොකු වැඩක් අපිට ගන්න පුළුවන්. YouTube එකට එහෙමත් දාලා අපිට හොඳ ට්‍රෙන්ඩ් එකක් හදාගන්න පුළුවන්. දැක්කනේ මේ වීඩියෝස් වල තියෙන ලයික් එහෙම ඒ චැනල් වලට මාර සබ්ස්ක්‍රයිබ් තමයි ඉන්නේ. ඉතින් මේ වැඩෙන් ඔයාලට හොඳම AI videos හදාගන්න පුළුවන්. මේ තියෙන ඒ ඇප් එක. ඉතින් මේක MB 43ක් විතර වෙන පොඩි ඇප් එකක්. ඉතින් මේක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් යාළුවනේ ඇප් එකේ ඉන්ටර්ෆේස් එක මේක. ඉතින් මේ ඇප් එකේ නම තමයි වීඩියෝ ජෙනරේටර් ෆිලික්ස් AI කියන ඇප් එක තමයි ඉතින් මේක. ඉතින් මේකේ තියෙන ලොකු රිසල්ට් ඉතින් මේ වල තියෙනවා. ලස්සනයි නේද? ඉතින් ෆ්‍රී තමයි මේ ඔක්කොම හදලා තියෙන්නේ. ඉතින් අපිට ටයිප් කරගන්න ඕන එක දැන් අපි මෙතන ටයිප් කරගන්න ඕනේ. ඉතින් මම ලොකු වීඩියෝ එකක් බලාපොරොත්තු වෙන්නේ නැති හින්දා දැන් මේකට හදාන්න සාම්පල් ඉතින් මම පොඩි දෙයක් ටයිප් කරගන්නවා. මම කැට් ප්ලීස් ඩාන්ස් කියලා වගේ ගහගන්නවා. හරි. ඉතින් මම දැන් මේක දුන්නාම ඉතින් මෙහෙම තමයි තියෙන්නේ. ඉතින් අපි මේක සිලෙක්ට් කරපුවාම යට එක ආයෙ ඔබන්න ඕනේ. ඊට පස්සේ ඉතින් මේක අපිට එක්ස්පෝට් වෙනවා තප්පර 10ක් විතර යද්දි ඒකත් එක්ස්පෝට් වෙනවා. හරි. ඉතින් අපි මේක ඔබපුවාම අපිට ඇඩ් එකක් බලන්න එනවා. හරි, දැන් වොච් නව් දුන්නාම අපිට ඇඩ් එකක් ප්ලේ වෙනවා මෙතන. හරි, ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඉතින් අපි මේ ඇඩ් එක බලලා ඉවර වුණාම අපිට වීඩියෝ එක අපිට බලා ගන්න පුළුවන් අපි හදපු එක. හරි, ඉතින් දැන් මේක ස්කිප් කරගන්න පුළුවන් වෙයි අපිට. හරි, වීඩියෝ එක ස්කිප් කරගන්න පුළුවන්. දැන් මං ස්කිප් කරනවා වීඩියෝ එක. ඉතින් ස්කිප් කරපුවාන් පස්සේ අපිට හදපු වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක සවුන්ඩ් තියෙනවා. මම සවුන්ඩ් අහක් කරා. ඉතින් මේක පොඩි කියන්නේ සවුන්ඩ් එක නම් අවුල්. ඉතින් අපිට වෙන සවුන්ඩ් එකක් තමයි දාගන්න වෙන්නේ. ඉතින් ඇත්තටම හොඳයි. ඉතින් මේ විදිහේ හදපුවා තමයි මම මේ කලින් තියෙන්නේ. මේ කලින් මං හදපු වීඩියෝ එක. ඇත්තටම ස්මූත් ගතිය හොඳ ලස්සනට තියෙනවා. ඉතින් මේක ෆ්‍රී තමයි හැදුවේ, කිසිම මුදලක් වැය කරගන්න නැතුව. ඉතින් YouTube එකේ තියෙන අනිත් AI videos ගත්තොත් ඉතින් මේක අඩුයි තමයි. ඉතින් ක්වොලිටි එක. ක්වොලිටි අඩු වුණාට ඉතින් මේක සුපිරි. ඉතින් මේක අපි වියදමක් නැතුවනේ හැදුවේ. ඉතින් මේ විදිහට ඔයාටත් වීඩියෝ එකක් හදාගන්න ඕන නම් මම කියපු විදිහට ස්ටෙප් බයි ස්ටෙප් කරලා ඉවර වෙලා ඔයාට ලේසියෙන්ම වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ඔයාට හිතෙන දේ කමෙන්ට් කරන්න. ඉතින් ඔයාට තවත් මේ වගේ වීඩියෝස් බලා ගන්න ඕන නම් අපි වීඩියෝ චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් අද නම් මම මේ වීඩියෝ එක.